සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ඔන්න අප්‍රේල් මාසයට අදාළ අත්සැසුම මුදල් ඔන්න දැන් සිස්ටම් එකට වැටිලා තියෙනවා. ඉතින් මේක සිස්ටම් එකට වැටිලා තියෙන්නේ අප්‍රේල් මාසේ 4 වෙනිදා. ඉතින් ඒක අප්ඩේට් වෙන්න ටික දවසක් ගිය හින්දා තමයි ඔයාලට මේ මුදල් සිස්ටම් එකේ පෙන්නුවේ නැත්තේ. ඔයාලට දැන් පුළුවන් සිස්ටම් එකට ගිහිල්ලා මේ මුදල් වැටිලා තියෙන ආකාරය පිළිබඳව බලන්න. ඉතින් මේ සිස්ටම් එකට යන ලින්ක් එක මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි එන්නේ. ඔයාලට මෙතන ඔයාලගේ ඩෙන්ටි කාඩ් නම්බර් එක සඳහන් කරලා සර්ච් රෙජිස්ටර් කියන එක ක්ලික් කරලා පහළටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අප්‍රේල් මාසයට අදාළ අස්වැසුම මුදල් සිස්ටම් එකට වැටිලා තියෙන ආකාරය පිළිබඳව. ඉතින් මේක වැටිලා තියෙන්නේ අප්‍රේල් මාසේ 4 වෙනිදා. ඉතින් මේක අප්ඩේට් වෙන්න ටික දවසක් ගිය හින්දා තමයි ඔයාලට මේ මුදල පෙන්නලා නැත්තේ. ඉතින් මේ මුදල් අනිවාර්යයෙන්ම ඔයාලට අලුත් අවුරුද්දට කලින් ඔයාලගේ බැංකුවටම වැටෙයි. ඉතින් ඒ මුදල් බැංකුවට වැටෙන සැනින් ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.